හායි මම ගෝසිත කඩේ ෆ්‍රයිඩ් රයිස් කද්දි හම්බෙන චොප්සිය කොච්චරනම් රසද. ඉතින් වැඩි වැඩ මුකුත් නැතුව මේක ගොඩක් ලේසින් හදන විදිය බලමු. මේ තියෙන්නේ එකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. අපි චොප්සිය හදන්න කලින් මුලින්ම එළවලු ටික කපන විදිය බලමු. මම කැරට් ටික මේ වගේ හැටයට කපා ගන්නවා. ඊළඟට අලගෙඩියත් රවුමට කපා ගන්නවා. දැන් බෝංචි ටික දිගටට කපනවා මේ වගේ. ලුණු ගෙඩියත් මේ වගේ කපාගෙන කෑලි ටික වෙන් කර ගන්නවා. ගෝවා කෑල්ල නම් කපාගන්න ඕනි නෑ. මේ වගේ අතින් කඩාගත්තාම ඇති. ඊළඟට සුදුලුණු ටිකත් මේ වගේ පොටියට කපාගමු. අපි බලමු එහෙනම් දැන් චොප්සිය හදන විදිය. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් මේසෙන්දි 3ක් දානවා. බටර් ටික තිය වෙනකොට පොඩියට කපාගත්ත සුදුලුණු බික් 4 එකතු කරනවා. මේ ටික තප්පර 30ක් වගේ මික්ස් කරනවා මම. ඊළඟට කපාගත්ත ලුණු ගෙඩිය එකතු කරමු අපි. දැන් ආයෙත් තප්පර 30ක් මික්ස් කරගමු මේ ටික. කලින් කපාගත්ත කැරට් ටිකයි අල ගෙඩියයි දැන් දානවා මම. මේ ටික දැන් හොඳට මික්ස් කරගමු අපි. විනාඩි 2ක් වගේ මේ ටික ෆ්‍රයි කරගන්න ඕනි. දැන් කපාගත්ත බෝංචි ටික එකතු කරමු. ආයෙත් ටිකක් මික්ස් කරගන්න ඕනි. පැටිගින්දරේ විනාඩියක් වගේ ෆ්‍රයි වෙන්න දෙන්න මේ ටික දැන්. ඊළඟට මම ගෝවා ටික එකතු කරගෙන ආයෙත් මික්ස් කරගන්නවා. ගෝවා ඉක්මනට තැම්බෙන නිසා අන්තිමට තමා ඒ ටික එකතු කරගන්නේ. ඊළඟට දුන්නු තේ හැන්දකුයි ගම්මිරිස් කුඩු තේ හැන්දකුයි මම මේකට එකතු කරගන්නවා. මික්ස් කරගමු ආයෙත් දැන්. අපි දැන් වතුර මේසෙන්දි 2ක් වගේ දාගන්න ඕනි. මේක හොඳට කලවම් කරලා පියන වහලා විනාඩි 4ක් වගේ පිස්ස ගන්න ඔයාලත්. පියන ඇරලා මම විනාගිරි තේ හැන්දක් දාගෙන ආයෙත් ටිකක් මික්ස් කරගන්නවා. මේක අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් විතරක් එකතු කරගන්න. ඊළඟට මම පොඩි බෝල් එකකට කෝන් ෆ්ලවර් මේස හැන්දක් දාගන්නවා. දැන් වතුර මේසයන්දි 3කුත් දාලා මේක හොඳට කලවම් කරලා තියාගන්නවා. ආයෙත් ටිකක් මික්ස් කරගෙන කලින් හදාගත්ත කෝන් ෆ්ලවර් මිශ්‍රණය මම මේකට එකතු කරනවා. දැන් මික්ස් කරගෙන පියන වහලා විනාඩි 3ක් වගේ පිස්ස ගන්නවා මේ ටික. පියන දැන් ඇරලා ටිකක් මික්ස් කරගෙන මම ලිපෙන් බාගන්නවා. අද ඉඳන් රසකාරක මුකුත්ම නැතුව හරිම ලේසියෙන් ඊතරදීම ඔයාලත් මේක හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකත් බලන්නකෝ. බයි බයි.